ජීවිතේට වටින දේවල් එකතු කරගන්න එක අපි හැමෝගෙම වගකීමක් වෙනවා. මොකද මේ අපේ ජීවිතේ වටින්නේ අපිට. ඉතින් තමන්ගේ ජීවිතේ වටිනාකම තමන් තේරුම් ගන්න ඕන. We need to understand, so one needs to understand the value of one's life. One කියන්නේ එතන කෙනෙකුගේ කියන එක. එතකොට one needs to understand. එතකොට කෙනෙක් තේරුම් ගන්න ඕන once the value කියන්නේ වටිනාකම, the value of one's life කියන්නේ කෙනෙකුගේ ජීවිතයේ වටිනාකම කෙනෙක් තේරුම් ගන්න ඕන. ඒක තමන්ගේ මගේ ජීවිතයේ වටිනාකම මට වටින්න ඕන. So I should value my life. So every human being especially, so we can't teach this factor to the animals. අපිට මේක සත්තුන්ට ගන්නන්න බෑ. එතකොට නමුත් අපි දන්නවා සත්තු තමන්ගේ ජීවිතේ මොන අවස්ථාවකවත් අත්හරින්න සූදානම් නැහැ. මේක ඇත්තටම මේ සත්තු කවදාකවත් සියදිවි හානි කරගන්නේ නැහැ. These animals, they never commit suicide. So the committing suicide is actually can be seen in humans. මේ මිනිස්සු අතර තමයි අපිට මේ සියදිවි හානි කරගැනීමේ සම්ප්‍රදාය දකින්න ලැබෙන්නේ. ඉතින් අපි අතරේ අපේ ලංකාවේ මම හිතන්නේ ඒ අතින් අපි සෑහෙන ඉදිරියෙන් ඉන්නවා. So we are actually in the forefront in the number of people who commit suicide every day. ඉතින් සියදිවි හානි කරගන්න සංඛ්‍යාව බලුවාම අපිට මේ සමහරු අතරම විවිධ ගැටලු නිසා සියදිවි හානි කරගන්නවා. එතකොට ගොඩක් අය මේ සියදිවි හානි කරන්නේ මොකක් හරි ගැටලුවක් නිසා තමයි. Actually everyone commit suicide. Those who commit suicide actually do it because they have some kind of a problem. And it is because of the impact of the problem. එතකොට මේ ප්‍රශ්න කියන ඒවා తాවකාලිකයි. The problems are ephemeral. Ephemeral කියන්නේ වගේ lifetime එක කෙටි. Problems are ephemeral. So their lifetime is short. So we really don't have to commit suicide actually for the fact that we have problems. අපිට ප්‍රශ්න තියෙනවා කියන කාරණේ නිසා අපි සියදිවි හානි කරගන්න අවශ්‍ය නැහැ. But people commit suicide. නමුත් මිනිස්සු සියදිවි හානි කරගන්නවා. එතකොට ඉතින් දැන් මෙතනදී අපි තේරුම් ගන්න ඕන කාරණය තමයි මේ අපිට බුදුන් වහන්සේ දේශනා කරලා තියෙන කාරණාව. එතකොට බුදුන් වහන්සේ දේශනා කරනවා මේ ලෝකයේ තියෙන අති දුර්ලභ කාරණා හතරක්. The four factors or four factors which are extremely rare in this world. මේ සාධක හතරක් එහෙම නැත්නම් කාරණා 4 points which are extremely rare. Okay. එතකොට ඒකේ පළවෙනි එක තමයි මිනිස්සෙක් විදියට ඉපදීම කියන එක බුදුන් වහන්සේ දකින්නේ. එහෙනම් මේ මිනිස්්‍ය උත්පත්තියක් ලැබීම කියනකොට කියන එක අති දුර්ලභ දෙයක් කියන එක බුදුන් වහන්සේ දේශනා කරනවා. එතකොට අපිට මේක තේරුම් ගන්න පුළුවන් ඇත්තටම අපි මහ මුහුදේ ඉන්න සත්තු, ශුද්‍ර ජීවීන්, පණු, ඊට පස්සේ කකුසි වලක ඉන්න පණු නේ, ඒ වගේ ගත්තොත් එහෙම අපිට ඒ හැම තැනකම ඒ කියන ජීවීන් million trillion ගණන් වලින් ඉන්නවා. So there are that kind of small creatures and various other creatures in millions and trillions. But actually human beings on the surface who live on the surface of the earth is actually are a limited number. මේ සීමා සහිත සංඛ්‍යාවක් තමයි මේ මිහිපිට ජීවත් වන මිනිස්සු ටික ගත්තාම. එතකොට මිනිස්සෙක් විදිහට එතකොට තමන්ට එතන තියෙනවා කාරණයක් අවබෝධ කරගන්න. එහෙනම් මේ කාරණේ අවබෝධ කරගන්න කෙනෙක් කවදාකවත් සියදිවි හානි කරගන්නේ නැහැ. So if somebody understands this factor, he will never commit suicide. On the other side, ඒත් එක්කම අපිට මේ ගිහි ජීවිතය ඇතුලේ හැමෝටම නිවන් දකින්නට වඩා බුදුන් වහන්සේ මේ ධර්මයේ දේශනා කරේ මේ ගිහි ජීවිතය සාර්ථක කරගන්නත් එක්ක to live a very good lay life. Lay life කියලා කියන්නේ ගිහි ජීවිතය. එතකොට as a layman කියලා කියන්නේ මේ ගිහියෙක් විදිහට how to live correctly and properly in a way that he can conquer the land of the ultimate wisdom or what we call the nirvana. අපිට අවසාන එහෙම නැත්නම් මේ පරම සැපත හේවත් නිවන අවබෝධ කරගන්නවා කියන මාර්ගයට යන්නත් අපිට සාර්ථක ගිහි ජීවිතයක් ගත කරන එක කෙනෙක් වැදගත් වෙනවා. ඉතින් එතකොට මේ ගිහි ජීවිතය සාර්ථක කරගන්න අවශ්‍ය කරන මේ කියන්නේ වටිනම උපදෙස්. ඒ කියන්නේ වටිනම උපදෙස් ටික අපිට බුදුදහම තුල තමයි තියෙන්නේ. අන්න ඒකයි මේ බුදුදහමේ තියෙන වටිනාකම කියන්නේ. So the value of Buddhism is. එතකොට දැන් මේ බුදුදහමට කෙනෙක් ප්‍රවේශ වෙන්නේ කොහොමද? How can take an approach towards Buddhism? So this is actually a place where a lot of people get entangled in. මේ බුදුදහමට ප්‍රවේශ වීම කියන කාරණාව ගත්තාම ගොඩාක් අය මේක පටල ගන්න තැනක්. ඇත්තටම මම මේ දේශනාව කරන්නේ මේ කතාව කරන්නේ ගොඩක්ම මේ බෞද්ධ නොවන අය වෙනුවෙන් නෙමෙයි.
බෞද්ධය වෙනුවෙන්. මොකද බෞද්ධයොත් ඇවිල්ලා ලොකු පටලැවිල්ලක ඉන්නේ අති විශාල බහුතරයක් බෞද්ධයොත් එක්ක කතා කරනකොට අපිට තේරෙනවා මේගොල්ලෝ මේ බුද්ධ පිළිවෙල මෙලෝ අවබෝධයක් නැති බව. That they understand about Buddhism is understanding about Buddhism is very little or sometimes zero. So when we see how they talk about Buddhism, we can understand. එක අවස්ථාවක මහත්තයෙක් මට කීවා එක මහත්තයෙක් මේ හාමුදුරුවෝ කරන දේවල් දැක්කම පන්සලක් පැත්ත පළාතේ යන්න හිතෙන්නේ නැහැ කියලා. බෞද්ධයෙක් මේ he is a Buddhist. So he is actually Buddhist just by the name, right? So in his birth certificate the religion is Buddhism. එයාගේ මේ මොකද්ද උපැන්න සාහිතිකේ ආගම බුද්ධ ආගම. එච්චර තමයි එයාගේ තියෙන බෞද්ධකම. එතනින් එහාගේ බෞද්ධකමක් එයාගේ නැහැ. එයා ඒකට හේතුව තමයි එයා බුදුදහම ඉගෙනගෙනත් නැහැ. බුදුදහම පිළිබඳ අවබෝධයකුත් නැහැ. බුදුදහම කියන්නේ මොකද්ද කියලා එයා දන්නෙත් නැහැ. So he has not studied Buddhism. He does not know what Buddhism is, and he actually his knowledge about Buddhism is zero. බෞද්ධ ආගම පිළිබඳ තියෙන ඔහුගේ අවබෝධය බිඳුවයි. එතකොට මොකද අපිට මේ හාමුදුරුවෝ මොකද්ද කරන්න කියලා කාරණාව. හාමුදුරුවෝ ජීවත් වෙන්නේ කොහොමද කියන කාරණාව මේ එක්ක ඇත්තටම මේ බුදුදහමේ සම්බන්ධය හරි පොඩි. It's the combination and the connection with the Buddhism and the teachings of Buddha with the way the bhikkhus live is really extremely small and trivial. එතකොට ඒක අපිට නොසලකා හැරිය හැකි තරම් කාරණයක්. මොකද බුදුන් වහන්සේගේ ඉගැන්වීම් කියනවා ඒ වෙනම එකක්. ඒවා වෙනස් වෙන්නේ නැහැ. ඒ වගේ තියෙන හරය වෙනස් වෙන්නේ නැහැ හාමුදුරුවෝ මොනවා කරත්. එතකොට කවුරු හරි කෙනෙක් මේ හාමුදුරුවෝ කරන දේවල් දිහා බලලා ඉවරලා බුදුදහම ගැන යම් අප්‍රසාදයක් ඇති කර ගන්නවනේ ඒකත් මෝහයේම කොටසක්. මෝහය කියලා කියන්නේ මෝඩකමට. එතකොට මේ මෝඩකමේම කොටසක් ඒක අනවබෝධය චතුරාර්ය සත්‍ය නොදැනීම නේ. එතකොට එතකොට ඒකේ මෝඩකමේම කොටසක් ඒක. එතකොට චතුරාර්ය සත්‍ය නෙමෙයි මම හිතන්නේ යා ඇවිල්ලා මෙලව මොකක්වත් කිසිම කාරණයක් ගැන අවබෝධයක් තියෙන ඕ ගවේෂණයක් සිදු කරලා අවබෝධයක් නැති කාරණාව අපිට සාධාරණීකරණය කරන්න පුළුවන්. So we can justify that you do not have a proper understanding about something. නමුත් අපිට ඒ අවබෝධය කරා යන්න කෙනෙක් තුල උත්සාහයක් නැත. අපි සත්‍ය කියන්නේ මොකද්ද ඇත්ත? මොන ආගමේද ඇත්ත කියලා කියන්නේ. මේ ආගම් එක්ක ඔක්කොම බොරුද? එහෙම නැත්නම් මොකක් හරි මේක ඇත්තක් තියෙනවද කියලා යම් ගවේෂණයක කෙනෙක් නැත්නම් අන්න එතන තමයි ප්‍රශ්නේ තියෙන්නේ. It is there the problem. එතකොට දැන් බුදුදහමට කෙනෙක් ප්‍රවේශ වෙනවා නම් බෞද්ධයන්ට විශේෂයෙන්ම වගකීමක් සහ යුතුකමක් දෙනවා මේ බුදුදහමට යම් ප්‍රවේශයක් ගන්න to take a certain approach towards Buddhism and study this Buddhism into its depth at least up to a certain extent. මේ බුද්ධහම පිළිබඳ යම් අධ්‍යයනයක් කිරීම වැදගත් වෙනවා. මොකද බුද්ධහම විස්තර කරන්නේ සෑම දෙයක්ම හේතුඵල වාදයක් අනුව සිද්ධ වෙනවා. එතකොට හේතුව නිසා යම් ඵල හට ගන්නවා. එතකොට එහෙනම් කෙනෙක් බෞද්ධයෙක් වුණා නම් ඒක සිද්ධ වෙලා තියෙන හේතුවක් ඇතුව. එතකොට ඒ හේතුව තියෙන ඔහු තුල. කියන ඔහු රැස් කරගත්ත දෙයක් එතන තියෙනවා. there is something that he has accumulated. එතකොට එයාට දැන් මේ ආත්මේ බුදුන්ගේ බණ අහන්න බුදුදහම අධ්‍යයනය කරන්න. එතකොට ඒකේ හරය ජීවිතයට ගන්න ලොකු ආසාවක් එයාට හිතුනේ නැතත් එයා පෙර ජීවිතවල එයා එහෙම යම් ඒ බෝධි සම්භාර සම්පූර්ණ කිරීම පින් දහම් වල නිරත වීමක් සිද්ධ වෙලා තියෙනවා. එතකොට ඒකේ ප්‍රතිඵලයක් විදිහට තමයි එයා බෞද්ධයෙක් විදිහට ඉපදිලා තියෙන්නේ. මොකද මේ ලෝකේ වෙනත් ආගම් අදහනයිනේ අති විශාල පිරිසක් ඉන්නේ. එතකොට ඒ පිරිස අතරේ බෞද්ධයෙක් වීම කියන එක අති දුර්ලභ දෙයක්. So it is something extremely rare that a person becomes a Buddhist even by birth. උපතින් හරි. එතකොට උපතින් බෞද්ධයෙක් වුණා කියන කාරණාව it's something very rare. ඒක හරි දුර්ලභ දෙයක්. ඉතින් ඒක නිසා ඒක වටිනාකම කෙනෙක්ට තේරුනොත් යම් වෙලාවක හරි වැදගත්. දැන් මොකද මේ බුදුහාමුදුරුවෝ ජීවමානව හිටියා සමහරුන්ට ඒක තේරෙන්නේ නැහැ. දැන් අපිට හොඳට තේරෙනවා දැන් අර මහදන සිටුපුත් වත කියන එක. ඒ කියන්නේ අර මහදන සිටුපුත්‍රයාගේ මේ කතාවෙන් අපිට ඒක තේරෙනවා. මොකද මේ සිටුපුත්‍රයා ජීවත් වුණේ බුදුන් වහන්සේ ජීවත් වෙලා ඉන්න කාලේ. එතකොට බුදුන් වහන්සේ ජීවත් වෙලා ඉන්න කාලේ හිටියත් බුදුන් වහන්සේව ඇසුරු කරලා ඒ දහම ඉගෙනගෙන නිවන් දකින්න තරම් ඒගොල්ලොන්ට පිනක් තිබුණේ නැහැ. එතකොට තව කතාවක් අපිට අර අහන්න ලැබෙනවා පෙස්ස කියලා තරුණයෙක් පිළිබඳව මේ ඇත්තු බලා කියාගත්ත කෙනෙක්. එයා බුදුන් වහන්සේත් එක්ක ඇවිල්ලා යම් කතා බහක නිරත වෙලා he comes to Buddha and meets the Buddha and after that he engages in some kind of a discussion and after that Buddha comes to the understanding. බුදුන් වහන්සේට වැටහෙනවා මේ පුද්ගලයා හරි බුද්ධිමත් පුද්ගලයෙක් කියන එක. He comes to the understanding. Buddha comes to the understanding that this person is actually a very intelligent person, but actually without staying until the sermon completes, until the full sermon finishes, he just stands up and says that he has a lot of work and he leaves the Buddha.
එයා නැගිටලා කියනවා බුදුරජාණන් වහන්සේ මට වැඩ ගොඩක් තියෙනවා මම කාර්යබහුල කෙනෙක් කියලා. එයා නැගිටලා යනවා. ඒ ගියාට පස්සේ තමයි බුදුහාමුදුරුවෝ කියන්නේ තව ටිකක් වෙලා මෙතන හිටියානම් එයා සෝවාන්, සකු르දාගාමි, අරහගාමි ඒ වගේ මේ the stages that he has to reach in the path of පාතු නිර්වාණ. මේ නිවන් දකින්න යන මගේ තියෙන ඒ විවිධ පසු කළ යුතු ඒ විවිධ අවස්ථාවන් පසු කරන්න ඔහුට වාසනාව තියෙන කෙනෙක් කියලා බුදුන් වහන්සේ කියනවා. ඉතින් ඒ එහෙම තිබුණා වුණත් එයාට ඒ අවස්ථාව මගහැරී ගියේ ඊටාම සුළු මොහොතකින්. ඉතින් ඒක නිසා because of this actually so we need to have some kind of අපි තුලින් එනම් මේ වැඩසටහන පටන් ගැනීමේ අවශ්‍යතාවය හරිම වැදගත්. That we need to understand the necessity of starting this process of becoming a wise person. බුද්ධිමත් කෙනෙක් වීම, ප්‍රඥාව දියුණු කරගෙන developing wisdom. Wisdom is actually a responsibility that lies completely within us. ඒක සම්පූර්ණයෙන්ම අපි තුලම තියෙන වගකීමක් කියන එක අපිට පැහැදිලි වෙනවා. ඒක නිසා මේකට එහෙනම් මේ සත්‍ය සොයා යන්න, කුසලය සොයා යන්න, පින හොයා යන්න අපිට අපි තුලින් යම් වැඩපිළිවෙලක් හදා ගන්න ඕනේ. We need to understand, we need to find out a path, certain path actually through ourselves, within ourselves. අපි තුලින් මේක හදා ගන්න ඕනේ. ඒක අපිට පේනවා හරිම වැදගත් බව. එතකොට දැන් බුදුන් වහන්සේගේ ධර්මයට කෙනෙක් ප්‍රවිෂ්ඨ වෙන්නේ කොහොමද කියන එක. එතකොට පන්සල් වල හාමුදුරුවෝ කරන දේවල් දිහා බල මේ බුදුදහම ගැන පැහැදීමක් ඇති කරගන්න කවදාවත් කෙනෙකුට හම්බෙන්නේ නැහැ. මොකද බුදුන් වහන්සේ ජීවමානව ඉන්න කාලෙම හාමුදුරුවෝ කරපු සමහර වැඩ දැක්කහම ජීවිතේ පැහැදීමක් ඇති වෙන්නේ නැහැ ඇතැම් විට. ඉතින් නමුත් අපි තේරුම් ගන්න ඕනේ මේ එක්කෙනෙක් දෙන්නේ හාමුදුරුවෝ සමහර වෙලාවට සුළු පිරිසක් කරන අකටයුතුකම් ගැන අපි හිතනවා නම් ඒ තරමට. So if we think up to that extent about the small things and trivial mistakes committed by certain Buddhist monks, right? So you need to think vice versa. You need to think the other way, and on the other hand, you also need to think about the good deeds, about the virtuous virtues these Buddhist monks have accumulated, and they live with, and also they develop. එතකොට දැන් ඒ වගේම අතිවිශාල බෞද්ධ භික්ෂුන් වහන්සේලා සංඛ්‍යාවක් ඉන්නවා මේ තමන්ගේ සීලය හොඳින් ආරක්ෂා කරගෙන ධර්ම මාර්ගයේ ගමන් කරන නිවන් දකින්න වෙහෙසෙන. එතකොට ඒ වගේම මිනිස්සුන්ට බණ කියමින් මිනිස්සු යහපතේ හසුරවන අතිවිශාල භික්ෂුන් වහන්සේලා පිරිසකුත් ඉන්නවා. එතකොට එහෙමනම් ඒගොල්ලෝ ගැන හිතලා ඉවර වෙලා බුදුදහමට යොමු වෙන ප්‍රමාණය වැඩි වෙන්න ඕන. නෑ එහෙම නෑ. එතකොට ඒක ඇවිල්ලා මේ නිදහසට කෙනෙක් කියන කාරණාවක් හෝ එහෙම නැත්නම් මේක මගහරින්න ඕන නිසා කියන කාරණාවක් හෝ එතකොට දහම ගැන තියෙන අවබෝධය අඩුකම නිසා ඒ කියන කාරණාවක් ඒක. ඉතින් එතකොට ඒක අපිට එක බහැර කරන්න ඕන. නමුත් බුදුන් වහන්සේ පැහැදිලිව දේශනා කරලා තියෙනවා. So the Buddha has very clearly and precisely proclaimed what kind of an approach a person should take if one needs to become the understand Buddhism. මේ බෞද්ධ ආගම ඉගෙන ගන්න ඕන නම් කෙනෙක් කරන්න ඕනේ. එයා කියලා තිනවා මේ ධර්මයේ ගුණ 6ක් තියෙනවා අපි ඉගෙන ගන්නවා. සෝක්කාතෝ භගවතා ධම්මෝ සම්දිට්ඨිකෝ අකාලිකෝ ඒහිපස්සිකෝ කියලා. මේ ඒහිපස්සිකෝ කියන්නේ ඇවිල්ලා බලන්න කියන එක. එතකොට දැන් මේ දහම් ගුණ ටික අවබෝධ කරගත්තොත් අපිට ධර්මයට ප්‍රවේශයක් ගන්න පුළුවන්කම තියෙනවා. එතකොට සම්දිට්ඨිකයි කියලා කියන්නේ ඒක මේ ලෝකෙම අවබෝධ කරන්න පුළුවන් කියන එක. ඇත්තටම මේක මේ ලෝකේ අවබෝධ කරන්න පුළුවන් දෙයක්. අපි මේක අධ්‍යයනය කරගෙන කෙනෙක් මේක අභ්‍යන්තරයට ගියොත් අපිට මේ ලෝකේ මේක අවබෝධ කරන්න පුළුවන්. අපි කුසල් දහම් වැඩි කරගන්නකොට අපි තුල පංච නීවරණ යටපත් වෙනවා. අපේ දහම් අවබෝධය වැඩි වෙනකොට අපි සතර සතිපට්ඨානිය වැඩි දියුණු කරනකොට අපේ තුල දස සංඥා වර්ධනය වෙන්න පටන් ගන්නවා. මේ දස සංඥා වර්ධනය වෙනකොට ඊට පස්සේ අපි තුල මේ චතුරාර්ය සත්‍ය අවබෝධය කියන එක හැමින් මේ කුළු ගැන්වෙනවා. ඒක හැමින් ඇති වෙනවා අපි තුල. ඒක දියුණු කරගන්න අපිට පැහැදිලිව පුළුවන්කම තියෙනවා මේ ධර්ම මාර්ගයේ ගමන් කරන කෙනෙකුට මේවා හදා ගන්න පුළුවන්. ඉතින් ඒක නිසා එතකොට කෙනෙක් මේ බුදුදහම පිළිබඳ අවබෝධ කරගන්න කැමති කෙනෙක් කරන්න ඕන දේ තමයි එයා ඇවිල්ලා බලන්න ඕනේ මේ දහම අධ්‍යයනය කරන්න ඕනේ. එතකොට මේ දහම අධ්‍යයනය කරන්න ඕනේ කොහොමද? ඒ පිළිබඳ පහාරාද සූත්‍රය බුදුන් වහන්සේ දේශනා කරනවා. මේක මේ මහා සාගරය වගේ වෙරළේ ඉඳලා ක්‍රමයෙන් ගැඹුර කරා යන එකක්. ඒක නිසා මේක ගැඹුරුම තැනකින් මරියානාගාදියෙන් පටන් ගන්න නැතුව මේක නොගැඹුරු තැනකින් පටන් ගන්න ඕනේ. You need to start this in a shallow place.
so the shallow place where you can understand very clearly. එතකොට අපි ඊට පස්සේ ඉස්සර වෙලා අපි දැන් දහම් කාරණයක් ගත්තා මේකේ පතු පිට අර්ථය ඉස්සර වෙලා අරගන්න ඕනේ. ඊට පස්සේ ගැඹුරට යන්න කලින් දැන් උදාහරණයක් විදිහට දැන් මංගල සූත්‍රය වගේ සූත්‍රයක් ගත්තා. when we take one of the very popular sutras මංගල සූත්‍ර. එතකොට so in this one the first advice the Buddha gives is මේකේ දෙන උපදේශය තමයි අස්සේවනාච පාලාන මේ බාලය වැසුරු කරන්න එපා කියන එක. So it has actually a mundane value as well as mundane meaning as well as super mundane meaning. මේකේ මේ ලෞකික තේරුමකුයි ලෝකෝත්තර තේරුමකුයි දෙකක් තියෙනවා. එතකොට ලෞකික තේරුම තමයි අපි දන්නවා මේකේ අසේවනාච බාලානම් බාලයෝ කියලා අදහස් කරන්නේ සාමාන්‍යයෙන් පස්පව් වල නිරත වෙන කට්ටිය. ඒ කියන්නේ මොනවාද? සතුන් මැරීම, සොරකම් කිරීම, කාම මිත්‍යාචාරය යෙදීම, මුසාවාද, බොරු පැවසීම. එතකොට ඊට අමතරව තව මොනවාද? මත්පැන්, මත්ද්‍රව්‍ය පාවිච්චි කරන අය. ඊට අමතරව තව විවිධ සූදු කෙලින් ඒ වගේ දේවල් වල නිරත වෙන මම් පහරන මිනිස්සු මේ සමාජයේ ඉන්නවා. එතකොට ඒ මිනිස්සු ඇසුරු කරන්න එපා කියන එක බුදුන් වහන්සේ දේශනා කරනවා මේ මංගල සූත්‍රයේ. Not to associate that kind of people because you know the people who commit the sin of killing others' lives and the stealing and the wrong behavior, wrong social behavior, and telling lies, and also using various types of intoxicating substances. So no, to avoid these things මේ වගේ වලකින්න කියන එක. එතකොට දැන් මේවා කරන කෙනෙක් ඇසුරු කරොත් එහෙම එතකොට ඒවා කරන තත්ත්වයටපත් වෙන්න තමයි බොහෝ දුරට පුද්ගලෙක් ඉඩ තියෙන්නේ. ඉතින් අපි දන්නවා ගොඩක් වෙලාවට පාසල් වල මේවත් මේ තත්ත්වය අපි දකිනවා සමාජයේ. we see this situation in the society because actually a lot of people have got addicted to various drugs and this drug addiction is actually has become a huge problem in the society. සමාජයේ අති විශාල ගැටලුවක් වෙලා තියෙන මේ මත්ද්‍රව්‍ය වලට අබ්බැහි වීම කියන එක අපි දකිනවා මේ සමාජයේ තියෙනවා. ඉතින් මේ මත්ද්‍රව්‍ය වලට බොහෝ වෙලාවට අබ්බැහි වෙලා තියෙන හොඳම යාළුවෙක් නිසා කෙනෙක්. එතකොට සමහර වෙලාවට දැන් මේ කතාවක් තියෙනවා මේ මිනිස්සු ළමයි විශ්වාස කරනවා මේ අපි හැමෝම ආශ්‍රය කරන්න ඕන සමාජය කියලා. we need to associate everyone in the society. නේ එතකොට දැන් අපි දන්නවා දැන් අර ළමයි තුන් දෙනෙක් එකතු වෙලා අර එක සර් කෙනෙකුටද කොහෙද මං හිතන්නේ. so ඒගොල්ලෝ වට වෙලා අර හෙල්මට් වලින් ගහනවා ඒ මනුස්සයා මැරෙනකම. so they hit this person until he dies. එතකොට දැන් බලන්න දැන් උතන සමහර වෙලාවට ඇග්‍රෙසිව් හෝ එහෙම නැත්නම් ඔය ළමයි ඒ තුන් දෙනා හෝ හතර දෙනා ඒ කණ්ඩායමේ නායකයෙක් ඉන්නවා. එතන there is a person who is the leader in that group. එතකොට ඒගොල්ලොන්ගේ එතකොට ඇග්‍රෙසිව් නේචර් එක තියෙන කාලේ ඒගොල්ලොන්ගේ and also they have not learned anything about the importance of actually not harming anyone and not harassing anyone. කෙනෙකුට හිරිහැර නොකිරීම, කෙනෙකුට කරදර නොකිරීම, not bothering anyone, not troubling anyone, not harming anyone නේ. කෙනෙකුට හානි නොකිරීම, හිංසා නොකිරීම කියන කාරණාවන් ගැන ලොකු අවබෝධයකුත් සමහරලාට ඒගොල්ලන්ට නැහැ. ඕවා ඉස්කෝලවල දැන් උගන්වන්නෙත් නැහැ නේ ඕවා. so they are not also taught in the schools. එතකොට teachers also don't teach them. ගුරුවරුව උගන්වන්න යන්නෙත් නැහැ. ඉතින් එතකොට ඕවා මොකුත් නැතුව එළියට එන ළමයින් ඉතින් අර සත්තු වගේ තමයි. ඉතින් ලොකු වෙනසක් නැහැ. there isn't a big difference in this in the way these children think when we compare their way of behavior with animals, right? so there is no big difference. ලොකු වෙනසක් නැහැ. එතකොට දැන් මේගොල්ලොන්ගේ අර හික්මීමකුත් නැති හින්දා මොකද කරන්නේ? since they do not have a self control in them, so they expose themselves. ඒගොල්ලෝ තමන්ගේ තියෙන සැබෑ ස්වභාවය expose කරනවා, ඒක ප්‍රදර්ශනය කරනවා. එතකොට තමයි බලන්න දැන් අර මේ මිනිස්සයා මැරෙනකම්ම ගැහුවා. එතකොට ඒකට හේතුව මොකද්ද? so what is the reason for this? එතකොට ඒකට හේතුව තමයි මේ ළමයිගේ හික්මීමක් නැති එකනේ. මොකද හොඳ දෙයක් ඒගොල්ලොන්ට කිව්වේ නේ හෙල්මට් දාගෙන යන්න. එතකොට තමන්ගේ සේෆ්ටි එකනේ කවුරු හරි ආවිල්ලා ගහලා හරි එහෙම කියනවනම් කොච්චර දෙයක්ද නේ. ඒක එතකොට තව කෙනෙක් පිළිබඳ සමාජයේ අනිත් මිනිස්සු පිළිබඳ මිනිස්සු කෑ කරනවා කියන එක. that means the people are caring about the others. that is what it means. එහෙනම් ඒ වගේ එහෙම සමාජයක් ගොඩනගෙනවා නම් කොච්චර හොඳයිද ඒක. නමුත් දැන් මේ වගේ සිද්ධි නිසා ඒ වගේ සමාජයක් ගොඩනගෙන එක බලන්න වැළකෙනවා. because of these kind of situations the building up of that kind of society will come to will cease කියන්නේ නවතිනවා කියන එක. right. එතකොට
දැන් මේ එතකොට බාලයෙක් කියලා කියවේ අර්ථ දැක්වේ කවුද? mean person කියන්නේ පහත් මිනිසෙක්. so he who commits the 5 types of sins. එතකොට පස් ආකාරයක වැරදි සිද්ධ කරන කෙනෙක්. එතකොට ඊට අමතරව ඔය මේ සුදු කෙලින ඒවා ඒ වගේ දේවලුත් මේ කැසිනෝ යන ඒවා ඒ ඔක්කොමත් ඔය කරන මිනිස්සු තමයි බාලයෝ කියලා හැඳින්වෙන්නේ. එතකොට මෙහෙම කෙනෙක් ඇසුරු කරපුවාම එතෙන්ද ඒ තත්ත්වයට කෙනෙක් වැටෙන්න දින්න ඉඩ කඩ ඉතා වැඩි. එතකොට දැන් මේ බාල එහෙම නිසා ඒක නිසා එතකොට ඒකෙන් පුද්ගලයෙකුට වෙන්නේ විනාශයක්මයි අනර්ථයක්මයි. so this commits this results in actually big trouble, big problems, and also also actually not happiness but sorrow. ඒක දුකින් තමයි කෙලවර වෙන්නේ, සතුටින් නෙවෙයි මේ වගේ කෙනෙක්ගේ ඇසුරටපත් වුණාම. එතකොට ඒ වගේ පුද්ගලයන්ගේ ඇසුරටපත් වීම නිසා දැන් උදාහරණයක් විදිහට අරක්කු බොණ්ඩ පුරුදු වෙලා ඉතින් මේකේ අන්තිමට ගිහිල්ලා දැන් එක මිනිස්සෙක් මම දකිනවා ගමක. so I know actually one person, there is one person in a village. so he produces his distillery is in his own house. එයාගේ ස්කාගාරයේ තියෙන යාගේම ගෙදර. ඉතින් එයා මොකද කරන්නේ? පිරාගෙන බොන්නේ. he makes his own arak by himself and he drinks. එතකොට now he is actually suffering from cirrhosis seriously and he will continue to drink but he does not stop. නමුත් එයා cirrhosis හැදුණා කියලා බොන එක නවත්තන්නේ. he continues to do it and he will I think maximum about 1 to 1.5 years he will continue to drink. එතකොට එයා තව අවුරුදු එකමාරක් විතර බොයි. දැන් වයස අවුරුදු මං හිතන්නේ 45ක් විතර. he is about 45 years old now. එතකොට he will continue to drink for another about 1.5 years. තව අවුරුද්දක් එකමාරක් එයා බොයි. after that he will die. ඊට පස්සේ මැරෙනවා. දැන් බලන්න එයා මැරෙනකම්ම බොනවා. he continues to drink until he die. එතකොට එයා මැරෙන බව දන්නවා. එතකොට එයාගේ ශරීර සෞඛ්‍ය දුර්වල වෙන බව දන්නවා. එතකොට දැන් මෙයාගේ ආයුෂ අඩු කරගත්තේ කොහොමද? එයාමයි. එතකොට එයා කරන දෙයක් කරහා තමයි එයාගේ ආයුෂ අඩු කරගත්තේ. එයා බොන එක නැවැත්තුවා නම් බොන එක බිව්වේ නැත්තම් අනිවාර්යෙන් අවුරුදු 70ක් 80ක් 70ක්වත් අඩු ගන්න ජීවත් වෙන මිනිස්සු. මොකද ඒගොල්ලෝ හොඳට වැඩ කරන මිනිස්සු. they are the hard working people, so they live for a long time. එතකොට දැන් එතකොට ඒ ආවිස අඩු කරගත්තේ තමා විසින්මයි. දැන් එතකොට මේ බලන්න මේ බොන කෙනාගේ මොලයක් දියුණු වෙන්නේ නැහැ, ප්‍රඥාවක් දියුණු. wisdom never develops in that kind of a person. බලන්න තමන්ට තියෙන අවාසනේ. එතකොට එයාට හොඳ නරක, what is correct, what is wrong, what is good, what is bad, he does not understand. එයාට ඒක තේරෙන්නේ නැහැ. එතකොට එයා මේ දෙකම හරි විදිහට තමයි ගන්නෙ. so he takes both as good. එතකොට එයාට පව්පින්. so he does not understand what is sin and what is the merits and sins. එයාට ඒක තේරෙන්නේ නැහැ. එතකොට සම්මා දිට්ඨියක් එහෙම නැත්නම් මේ බුදුන්ගේ ගුණ, දහම් ගුණ, සගුණ ගුණ ඒවා එයාට වැටහෙන්නේ නැහැ. he never understands them. he never sees that side of that side. ඒ වගේ පැත්තක් තියෙනවා කියලාවත් එයාට ඒක වැටහෙන්නේ නැහැ, තේරෙන්නේ නැහැ. ඉතින් එතකොට එයා මැරිලා කොහේ යයිද? so after his death where he will go? ඒතකොට දැන් මෙයා ඇසුරු කරන කට්ටිය ඒත් ඒ වගේ යාලත් බොන කට්ටිය තමයි ඉන්නේ, ඔක්කොම බොන පාටලා. so they are everyone are actually they are into alcohol and they are addicts of alcohol. so they එතකොට ඒගොල්ලොත් බොන කට්ටිය හැමෝම. එතකොට දැන් බලන්න දැන් මේ එකට සෙට් වෙන කට්ටිය අන්න අසේවනාච බාලාන කියන්නේ. එතකොට ඒගොල්ලෝ පන්සලකට යන්නේ නැහැ. they never go to a temple. they never listen to a sermon. ඒගොල්ලෝ බණක් අහන්නේ. ඒතර බණ දහම් අහනවා, පන්සල් යනවා, මල පූජා කරනවා, බණ පොතක් කියවනවා. ඒගොල්ලොන්ට අප්‍රසන්නයි. so they hate them. sometimes they are repulsive to that kind of activities. ඒ වගේ දේවල් වලට ඒගොල්ලෝ මොකද කරන්නේ? ඒවා ප්‍රතික්ෂේප කරනවා. they reject them. එතකොට they don't like to listen to them. ඒවට සවන් දෙන්න ඒගොල්ලෝ කැමති නැහැ. ඉතින් එතකොට දැන් මේ ස්වභාවයට කෙනෙක්පත් වුණාට පස්සේ ඉතින් ආගේ ජීවිතේ නිතරම දුක එනවා. so the continuously suffering comes to his life. එතකොට he has problems in the family life. එතකොට පෞල් ජීවිතයේ ප්‍රශ්න. so they never prosper in this life. එතකොට මේ ජීවිතේ ඒගොල්ලෝ සාර්ථක වෙන්නේ නැහැ, දියුණු පුද්ගලයෙක් බවට පත් වෙන්නේ නැහැ. එතකොට they fall into they become sick constantly. නිරන්තරයෙන් ඒගොල්ලෝ ලෙඩ රෝග හැදෙනවා. ඒතකොට they can't give a proper education to their children. ඒ ළමයින්ට ඒගොල්ලොන්ට හොඳ අධ්‍යාපනයක් දෙන්න බෑ. they don't live a good family life. there is no any happiness in their family life. ඔවුන්ගේ පෞල් ජීවිතය තුළ කිසි සතුටක් නැහැ. ඉතින් ඔය වගේ ප්‍රශ්න ගොඩාක් ඇති වෙනවා. ඊට අමතරව හිර ගෙවල් වල ඒ වගේ ළඟින් සිද්ධ වෙන අවස්ථාවක් තියෙනවා. there are also circumstances in which the instances where these people happen to spend time in jails and prisons.
So these are the actually consequences or results of actually associating bad friends. එතකොට වැරදි යාළුවෝ ආශ්‍රය කිරීමේ තියෙන ප්‍රශ්න තමයි යෝවා. මුණ දෙන්න සිද්ධ වෙන ඒවා. එතකොට දැන් එතකොට මේක ඇත්තක්නේ අපි මේ ජීවිතය තුළම අත්දකින දෙයක් මේක. එතකොට දැන් මේක අතීතයට ගලපලා බැලුවොත් එහෙම if you go back to about 1000 years ago අවුරුදු 1000කට පිට ගත්තොත් එහෙම ඒ තත්වය මේකම තමයි. The situation is the same. ඔබ තව අවුරුදු 10000ක අනාගතයට ගත්තොත් මේ මිනිස් සමාජයේ තත්වය ඒත් මේකම තමයි. This is the same situation in the human society. So then the Buddha's advice is actually applicable to every time. එහෙනම් මේ බුදුන් වහන්සේගේ අවවාදය මුළු කාලෙටම ඒ කියන්නේ අතීතයේ වර්තමාන අනාගතයේ මේ සියලු කාලවලට අදාළයි සහ වළංගුයි. ඉතින් මේක බුදුන් වහන්සේ අවුරුදු 2500කට ඉහත කියනවා දේශනා කරලා තියෙනවා. So it is said that the Buddha has unraveled and also actually proclaimed these ideas about 2500 years ago, but still its applicability to the normal society is the same and even stronger. සමහර වෙලාවට දැනට වඩාත් වළංගුයි එදාට වඩා. එතකොට එහෙනම් අපිට තේරෙනවා එහෙනම් if you learn the teachings of Buddha, the benefit is actually for your own self. එහෙනම් මේ බෞද්ධ ධර්මය බුදුදහම ඉගෙන ගත්තොත් කෙනෙක්ට ඒකේ යහපත උදා වෙන්නේ Tamanටමයි. ඉතින් Tamanටම තමයි ඒකේ යහපත තියෙන්නේ. ඉතින් Tamanගේ ජීවිතේ නිවැරදි පැත්තකට ගෙනියන හරි වැරදි දේ හරියටම කියලා දෙන්න මෙන්න මේක හරි මේක වැරදි. This is මේක කුසල් මේක අකුසල් and this is sins and this is merits මේක පව් මේක පින් ආදි වශයෙන් බුද්ධ teaches these things very clearly. ඒතකොට බුදුන් වහන්සේ මේවා ඉතා සුපැහැදිලිව උගන්වනවා. අපිට කුසල් කියන එක අපිට ගන්න පුළුවන් the pureness of mind කියලා. එතකොට අකුසල් කියන එක අපිට ගන්න පුළුවන් impureness of mind කියලා ගන්න පුළුවන්කම තියෙනවා. එතකොට ඒ විදිහට අපිට pureness කියන්නේ එතකොට මනසේ ඇතිවන පිරිසිදු භාවය. එතකොට impureness කියලා කියන්නේ මනසේ ඇතිවන අපවිත්‍ර භාවය. එතකොට මේ විදිහට අපිට මේක තේරුම් ගන්න පුළුවන්කම තියෙනවා. එහෙමනම් එතකොට ඔයගොල්ලෝ තමන්ගේ ජීවිතයේ යම් කාලයක් වෙන් කරන්න අවශ්‍යයි. සත්‍ය කියන්නේ මොකක්ද? What is truth in this life? ඒක හොයාගෙන යන්න. එතකොට what is this life? මොකද්ද මේ ජීවිතය කියලා කියන්නේ? So we live, we eat for some time, we enjoy and we make children and we earn money and after that we die. අපි නේ සල්ලි හම්බ කරනවා, අපි වැඩෙනවා, ඊට පස්සේ අපි ඉගෙන ගන්නවා, ඊට පස්සේ විභාග පාස් කරනවා, ඊට පස්සේ අපි මොකද කරන්නේ? විවාහ වෙනවා, ළමයි හදනවා, සල්ලි හම්බ කරනවා, ඊට පස්සේ මොකද කරන්නේ? වයසට යනවා, මැරිලා යනවා. ඉතින් මේකට එහා ගිය මොකක් හරි so if whether there is certain truth beyond this, මේකෙන් එහාට ගිය මේ යම් කිසි සත්‍යයක් තියෙනවද කියන කාරණාව අපි අවබෝධ කරගන්න මිනිස්සෙක් යොමු වෙන්න ඕනේ. ඒක තමයි ගොඩාක්ම වැදගත් වෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ මේ වීඩියෝ බලලා ඔයගොල්ලෝගේ ජීවිතේට යමක් උකහා ගන්න බලන්න. That is what I actually want to give you. මොකද ගුරුවරුත් දැන් ගහලා බලලා ළමයි හදන්නේ. ඉතින් මේවා ළමයින්ටත් අහන්න දීලා අඩු ගානේ ඒගොල්ලොන්ගේ මනසේ යම් කිසි අවබෝධයක් මේ ගැන හදාන්න පුළුවන් නම් ගොඩක් වටිනවා. දැන් අද හිංසා කිරීම කියන එක ගොඩ දකින්නවා අපි. ඉතින් මේ ධර්මයේ හැසිරෙන කෙනෙක් කවදාවත් තව කෙනෙකුට හිංසා කරන්නේ නැහැ. පාසල් වල ලොකු ශිෂ්‍යයෝ එහෙම නැත්නම් පන්තියක ඉන්න ටිකක් චණ්ඩි වගේ ඉන්න ටිකක් ශිෂ්‍යයෝ ඉන්නවනම් අර දුර්වල ළමයාට නිතරම ගහනවා. ඉතින් එයා හරි දැඩි මානසික පීඩාවකින් තමයි ගත කරන්නේ. තමන්ගේ පන්ති කාමරය තුල සමහරවිට ගෙදර ගිහින් කියනවා නේ අම්මේ මාව ඉස්කෝලෙන් අස් කරගන්න. මට ඉස්කෝලේ යන්න බෑ. පන්තියේ ළමයි ගහනවා මට කියලා එහෙම කරලා ඒ වගේ ඉතාම අසරණ වෙන ළමයි ඉන්නවා. ඉතින් මේ ගුණධර්ම වැඩි දියුණු කරගත්තාම අපිට අනිකුගේ තව කෙනෙකුගේ තියෙන අමාරුකම තේරෙනවා. තනකුගේ තියෙන දුක තේරෙනවා. අපි තව කෙනෙකුගේ ඇඟීම් වලට sensitive වෙනවා. We become sensitive to others feelings and emotions. We come to understand what this life is and the nature of this society. අපි මේ සමාජ අවබෝධය අපිට එනවා. අපිට පුළුවන් නම් මේ දහම පිළිබඳ ටිකක් ඉගෙන ගන්න. ඉතින් ඒක නිසා මෙන්න මේ නිසා තමයි දරුවෝ මේ ධර්ම මාර්ගයට යොමු කරන්න ඕනේ. So this is why that you should direct your children towards the path of the Dhamma and that you should give them certain understanding. ඒගොල්ලොන්ට යම් අවබෝධයක් ලබා දෙන්න ඕනේ අන්න ඒ කියන කාරණාව නිසා.
ඒ නිසා මේ කියන අදහස් වලින් ඔබ යම් අදහසක් ඔළුවට අරගෙන එතකොට ඔබට පුළුවන්කම තියෙන ඔබේ ජීවිතය යම් ආකාරයකින් සාර්ථක කරගන්න. We need to absorb always good things to our life. අපේ ජීවිතයට නිතරම අපි පොඩි දේවල් උකහා ගන්න ඕන. මොකද අපි අංග සම්පූර්ණ මිනිසු නෙමෙයි. We are not perfect people. We need to focus always us. අපි නිතරම ફોકસ කරන්න ඕනේ අපිව. ඒතර අපේ තියෙන අඩුපාඩු මොනවද? අපි කොයි වගේ තැන්වලද මිස්ටේක් කරන්නේ? අපිට කොයි වගේ තැන්වලද හැසිරෙන්න දන්නේ නැත්නම් අපි කොයි වගේ තැන්වලද අපි මොන වගේ පුරුදුද අපි නැති කර ගන්න ඕනේ. So what kind of habits that we need to evade and dodge and also remove, and what kind of habits we need to adopt and develop. අපි කොයි වගේ පුරුදුද හදා ගන්න ඕනේ. ඉතින් මෙවැනි කාරණා පිළිබඳ අවබෝධයක් අරගෙන ඊට පස්සේ හිමින් සැරේ ජීවිතය ඔබේ සාර්ථකත්ව කරගෙන යන්න කියලා මම ඉල්ලනවා ඔයගොල්ලන්ගේ. So I request from every one of you to take your life towards the path of the success, towards the success. සාර්ථකත්ව කරගෙන යන්න අවශ්‍ය ඒ ශක්තිමය ඒ මානසික ශක්තිය ගොඩනගා ගන්න. So build up this the mental fitness to proceed in this path to taking your life towards success. After that ඊට පස්සේ so also you can teach someone else to actually, so it is our else how to hold correct ideas. නිවැරදි අදහස් කොහොමද දරන්නේ කියන කාරණාව ගැන ඔබට අවබෝධයක් ගන්න පුළුවන්. එතකොට ඉතින් ඒක නිසා අපි නිතරම අපි හිතන සිතුවිලි වල අපේ ඔළුවට එන අදහස් සමහරවිට වැරදි ඇති කියලා එහෙම හිතන්න ඕන. එතකොට එහෙම වැරදුනා නම් අපි කොතනද වැරදුනේ කියලා හඳුනාගෙන ඒවා වැඩි දියුණු කරගන්න, අඩුපාඩු හදාගන්න Taman තුළ යම් වැඩසටහනක් තියෙන්න ඕන. ඉතින් ඒකට හොඳම දෙයක් තමයි මේ බණ අහන එක. If you continue to listen to sermons, actually that will give you an immense benefit in this life as well as next life. මේ ජීවිතය වගේම ඊළඟ ජීවිතයේත් ඔබට බොහෝ යහපත් ප්‍රතිඵල අත්විඳින්න පුළුවන්කම තියෙනවා මේ දහම් මාර්ගය ජීවිතයට එකතු කරගත්තොත්. ඉතින් මේක මේ ලෝකෙම අත්දකින්න පුළුවන් දෙයක්, මහා ආලෝකයක් ඔබට අත්දකින්න පුළුවන්. So you can experience a huge light in you and also you can experience constant happiness in you. නිරන්තර සතුට ඔබට අත්දකින්න පුළුවන්. ඉතින් එහෙමනම් ඔබට වාසනාවන්ත ජීවිතයක් උදා වේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. I wish you every one of you to have a very fortunate life. And so if my ideas actually help you to at least learn something and improve a slight of your life, so that is my whole sole intention. මගේ ඒකායන බලාපොරොත්තුව වෙන්නේ ඔබේ ජීවිතේ යම් අවබෝධයක් අරගෙන ඒක ඒ අවබෝධය හරහා ජීවිතය ජීවත් කරන කෙනෙක් බවට ඔබපත් වුණොත් අන්න ඒක තමයි මම බලාපොරොත්තු වෙන විශේෂයෙන්ම. මොකද ඔබේ තියෙන අඩුපාඩු ඔබ හොඳින් හඳුනා ගන්න, හිමින් සැරේ අඩුපාඩු හදා ගන්න. අඩුපාඩු තියාගෙන ගමනක් යන්න බෑ. ඒ අඩුපාඩු සාර්ථක වෙන්න බෑ. So with having those weaknesses you can never become successful. Therefore just take these advices and instructions to your mind and try to make your life a better place for you and the society. සමාජයටත් ඔබටත් වඩාත් හොඳ ජීවිතයක් ලබා ගන්න දෙන්න පුළුවන් කෙනෙක් බවට පත් වෙන්න කියලා මම ඉල්ලනවා from everyone. So continue to watch these videos. දිගටම මේ videos බලන්න and also you can subscribe. So try to focus on your weaknesses. ඔබේ අඩුපාඩු දිහා හොඳින් නිරීක්ෂණය කරන්න උත්සාහ කරනවා. මොකද අපි අංග සම්පූර්ණ මිනිස්සු නෙමෙයි කවුරුත්. ඒක නිසා අපි ඒ අඩුපාඩු තේරුම් අරගෙන ඒ අඩුපාඩු හදාගන්න යම් වැඩසටහනකට අවතීර්ණ වීම හරීම වැදගත් වෙනවා. ඒක සෑම කෙනෙකුටම ආරම්භ කරන්නට පුළුවන්. So every one of you can start that.